සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. මේ තියෙන්නේ මගෙන් ගියපු ඕඩර් එකක්. මේක ගිය සතියේ තමයි මම දැම්මේ. අද තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එයා මට වීඩියෝ ක්ලිප් එකක් එවලා තියෙනවා මේ විදිහට. ඉතින් කවුරු හරි කැමති නම් මේ විදිහට අපිත් එක්කලා සම්බන්ධ වෙන්න ඔයාලට පුළුවන් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විදිහට එයත් පොඩි බිස්නස් එකක් කරන්න තමයි මේ ඕඩර් එක දැම්මේ. ලොකු ඕඩර් එකක් නෙවෙයි. ඔයාලටත් පුළුවන් කිලෝ එකෙන් පටන් ගන්න. බිස්නස් එක කොච්චර දුරට සාර්ථක වෙනවද කියලා තීරණය වෙන්නේ ඔයාලගේ උත්සාහය කැපවීම මතයි. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අපිත් එක්කලා සම්බන්ධ වෙන්න පුළුවන්. අපි කැමති ඔයාලට උදව් කරන්න. ඉතින් එයා වොයිස් කරලම වීඩියෝ ක්ලිප් එකක් එවලා තියෙනවා. අපි ඒකත් බලලා ඉමුකෝ කොහොමද කියලා. අඩු මහගෙදරින් මං දාපු ඕඩර් එක අද මට හම්බ වුණා. මං ඒකට දැම්මේ බලමු අපි අද මොන වේද තියෙන්නේ කියලා. අපේ බබා අද කලින් මේක කැඩුවා. බලමු. මං ඒකට දැම්මේ මස් කරි පැකට් තුනක් දැම්මා. මට ඒ තුනම අක්කා හරියට දාලා එවලා තියෙනවා. එතකොට බැදපු තුන පහ පැකට් තුනක් ඉල්ලුවා මම. මට ඒ තුනත් හම්බ වුණා. එතකොට මං අක්කගෙන් තව ඉල්ලුවා මට තේ කොළ පැකට් 10ක් ඕනේ කියලා 100. එතකොට මට අක්කා 100 10ක් එවලා තියෙනවා. මේ තියෙන්නේ 100 10. 10. ඇත්තටම මට මේක YouTube එකෙන් මම මේක බැලුවේ. ඇත්තටම මේක ගොඩාක් හොඳයි. ඇත්තටම බොහොම ස්තුතියි අක්කේ, මගේ බඩු ටික මට හම්බ වුණා. මං කියපු විදිහටම, මං හිතපු නැති විදිහටම ඇත්තටම බොහොම ස්තුතියි. නංගි මං ඔයාට හදවතින්ම සුබ පතනවා ඔයාගේ මේ පුංචි බිස්නස් එක සාර්ථක වෙන්න කියලා. ඉතින් මේ විදිහට අපිත් එක්කලා එකතු වෙන්න පුළුවන් හැමෝටම කරන්න තියෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න විතරයි. අපි ඔයාලට උදව් කරන්න කැමතියි. මං පාර්සල් තව කීප දෙනෙකුටම යැව්වා. අපි බලමු ඔයාලගෙනුත් වීඩියෝ ක්ලිප් ගන්න පුළුවන් වුණොත්. කැමති නම් එයාලා මං ඔයාලත් එක්කලා ඒ දේවලුත් ෂෙයා කරගන්නම්. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් සතුටින් ඉන්න. තෙරුවන් සරණයි හැමෝටම.